Welcome to our MS College YouTube channel. ඉතින් ඔයගොල්ලෝම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා අදත් අපේ MS College YouTube channel එකට. අද මම අරගෙන අවිල්ලා තියෙන ටිකක් විශේෂ වීඩියෝ එකක්. මට හිතුණා අපේ MS මේ Microsoft පාඩම් මාලාවේ ඊටු ටික අරගෙන ඉන්න කලින් මේ විශේෂ වීඩියෝ එක අරගෙන ඉන්න ඕනි කියලා. හේතුව තමයි මගේ යාළුවෙක් මේ ළඟදී Microsoft Word සම්බන්ධව ගැටලුවක් නිසා තමයි මට හිතන මේ වගේ විශේෂ වීඩියෝ එකක් අරගෙන ඉන්න ඕනි කියලා මම මෙතනදී පොයින්ට්ස් කීපයක් ගැන කතා කරනවා ඔයගොල්ලොත් එක්ක. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා මම ඉල්ලීමක් කරනවා. මොකද මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩාක් වැදගත් වීඩියෝ එකක් වෙයි. මම මේ පොයින්ට්ස් ටික ඔයගොල්ලොත් එක්ක කතා කරන්න ඕනේ නිසා මම මේ දවස්වල නිර්මාණය කරමින් පවතින ටියුට් එකක් අරගත්තා. මේක මගේම ටියුට් එකක්. නමුත් කම්ප්ලීට් නැහැ. ඒ වුණාට ඔයගොල්ලොත් එක්ක මේ පොයින්ට්ස් ටික කතා කරන්න මේ ටියුට් එක ප්‍රමාණවත්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් පොතක් නිර්මාණය කරද්දී ටියුට් එකක් වගේ නිර්මාණය කරද්දී අපි පේජ් නම්බර්ස් යොදනවා. මේ පේජ් නම්බර්ස් යොදද්දී ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් Word එකේදී වෙන වැඩේ තමයි insert එකට ගිහලා page number එකක් දුන්නාම මේ පළවෙනි පිටුවේ ඉඳලම page numbers වැටෙනවා. හැබැයි ඔයගොල්ලෝ දන්නවා පොත්වල තියෙන පළවෙනි පිටු ටිකේ page number එකක් දාන්නේ නැහැ. එහෙම නැත්නම් රෝම ඉලක්කම් වගේ යොදන අවස්ථාව ඔයගොල්ලෝ දැකලා ඇති. නමුත් 1 2 3 කියලා හරියට පටන් ගන්නෙ අපි පළවෙනි පාඩමේ. එහෙම නැත්නම් පළවෙනි මාතෘකාව පටන් ගන්න තැන ඉඳලා. ඒකට හේතුව තමයි පටුන හදා ගන්න ඕනේ නිසා. එතකොට words වලදී වැටෙන්නේ එහෙමනම් මේ මුල් පිටුවේම ඉඳලම වැටෙනවා නම් කොහොමද අපි අපිට අවශ්‍ය තැන ඉඳලා මේ page numbers ටික හදාගන්නේ? ඕගොල්ලන්ට පේනවා මෙන්න මේ මං හදලා තියෙන ටියුට් එකේ මෙන්න මේ පිටු කීපයේදී page numbers නැහැ. නමුත් මෙතන ඉඳලා පටන් ගන්නවා අපේ පළවෙනි පාඩම. බලන්න මෙතන page number එක තියෙනවා. මෙතන ඉඳලා තමයි 1 2 3 කියලා මේ page numbers ටික පටන් ගන්නෙ. ඒතර කොහොමද මෙන්න මේ පිටු ටික ඇරලා මේ page number එක පටන් ගන්නෙ? ඒ වගේම තමයි ඔයගොල්ලන්ට පේනවා මෙතන footer එකක් දාලා තියෙනවා. ගොඩක් අය මම දැකලා තියෙනවා මේවා graphic ඩිසයින් කරන software පාවිච්චි කරලා ඉවරලා හදාගෙන මෙතනින් ගෙනිලා තියෙනවා. මේක සම්පූර්ණ මේ උනාට හදලා තියෙන්නේ මේ Word කියන software එක භාවිතා කරලා විතරයි. එතන පින්තූරයක් දාලා තියෙනවා. ඒ වගේම shapes භාවිතා කරලා මම ලස්සන footer එකක් හදාගෙන තියෙනවා. කොහොමද ඒ වගේ අපි නිර්මාණය කරගන්නේ footer එකක්? අපි නිර්මාණශීලී වෙන්නේ කොහොමද footer එකක් නිර්මාණය කරගන්නේ? ඒ වගේම මම කියවනේ මේ page number එක මේ වගේ මැද කොටසක ඉඳලා දාන්න පුළුවන් කියලා. ඒ වගේම තමයි අපිට බෝඩ් එකක් ඕන නම්. ඒ වගේම පිටුවට පාටක් දාන්න ඕන නම් page color එකක් දාන්න ඕන නම් අපිට Microsoft Word වලට දාගන්න පුළුවන්. හැබැයි ඔයා හිතන්න ඔයාට මෙන්න මේ පිටු දෙකට ඕනේ වෙනම color එකක්. මේ පිටු ටිකට ඕනේ වෙනම color එකක්. එහෙම නැත්නම් මේ ටිකට ඕනේ වෙනම බෝඩ් එකක්. මේ පිටුවට වෙනම බෝඩ් එකක්. අන්න ඒ වගේ තැන්වලදී කොහොමද මේ එකම ડોකියුමන්ට්ස් එකේ වගේ පාට බෝඩර්ස් ඒ වගේ වෙනස් කරගන්නේ? ඊට පස්සේ මම ඔයාලට පෙන්නන පොයින්ට් එක තමයි මේ වගේ මේ නම්බරින් කියන කොටස. ඕගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් පොයින්ට්ස් විදියට වගේ ලියනකොට අපිට පුළුවන් නම්බර්ස් භාවිතා කරන්න. එතකොට ඕගොල්ලන්ට දැන් මෙතන මේ ඇක්ටිවිටි එක මම පෙන්නන්න 1 2 3 4 කියලා තිනවා. ආයේ මෙතන පටන් ගන්න තියෙන 1 2 3 4. සාමාන්‍යයෙන් නම්බරින් කරද්දී මෙතනින් පස්සේ ආය 5 තමයි ඔටෝම වැටෙන්නේ. නමුත් කොහොමද මේ මැද හරියෙන් මේ වගේ නම්බර්ස් වෙනස් කරගන්නේ? මෙතනත් පේනවා ඔයගොල්ලන්ට මේ නම්බර්ස් වෙනස් වෙලා තිනවා. කොහොමද මේ මැද්දදී නැත්තම් මෙතනින් වැටෙන්නේ 1 2 කියලා. ඔටෝම වැටෙනවා ඒ විදිහට 1 2 කියලා නම්බර් එකක් දාපුවම. නමුත් මෙතනදී කොහොමද මේ නම්බර් එක අපිට ඕන විදිහට වෙනස් කරගන්නේ? මේ විදිහටම නොවුනත් අපිට මේ නම්බර්ස් වෙනස් කරගන්න ඕනේ අවස්ථා තියෙයි. එතකොට කොහොමද අපි නිවැරදිව මේ නම්බර් එකක් වෙනස් කරගන්නේ? ඒ වගේම තමයි බුලට් එකක්. බලන්න මේ බුලට් එක ගොඩක් පොඩි. මේක ලොකුයි. ඒ වගේම තමයි මේ තියෙන එකම ලිස්ට් එකක්. නමුත් මේ ලිස්ට් එකෙත් අපි බුලට්ස් වර්ග දෙකක් යොදාගෙන ඉඳන බුලට්ස් වර්ග නෙවෙයි. නමුත් සයිස් එකෙන් පාටින් වෙනස් බුලට්ස් දෙවර්ගයක් යොදාගෙන තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට මෙන්න මෙතන පේනවා ඒ බුලට් එකට කොච්චර ළඟින් තියෙන්න ඕනද අපි ටයිප් කරන කරුණ. ඒ වගේම තමයි මෙන්න මෙතනත් එකම ලිස්ට් එකක්
නමුත් බුලට්ස් වර්ග 3ක් යොදාගෙන තියෙනවා. මෙතන පිච් එකක්, සිම්බල් එකක්, ඒ වගේ බුලට්ස් වර්ග 3ක් යොදාගෙන තියෙනවා. කොහොමද අපි මේ දේවල් මේ විදිහට යොදාගන්නේ? ඊට පස්සේ ඕගොල්ලන්ට මට පෙන්වන්න ඕනේ සාමාන්‍යයෙන් ෂේප් භාවිතා කරද්දී. ඕගොල්ලෝ සාමාන්‍යයෙන් ෂේප් භාවිතා කරන ඇති වර්ඩ් සම්බන්ධව වැඩ කරගෙන යන කට්ටිය. නමුත් බලන්න මේක හරිම ක්‍රියේටිව් විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ තියෙන ෂේප් වල ටිකම අරගෙන ඉවර වෙලා ඒකට පාටක් දාලා ඉෆෙක්ට් එකක් දානවට වඩා මේ වගේ අපිට ක්‍රියේටිව් විදිහට මේ ෂේප් එකක් අපේ ඩොකියුමන්ට් එකට යොදා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් අය එහෙම කරන්නේ නැහැ. ඒකයි මම පෙන්වන්නේ මේ විදිහට බුලට්ස් උනත් ක්‍රියේටිව් විදිහට යොදා ගන්න පුළුවන්. ඕගොල්ලෝට මම තව ඩොකියුමන්ට් එකක් පෙන්වන්න. මෙන්න මෙතන තියෙන්නේ පිච් එකක් වගේම ෂේප් එකක් යොදාගෙන මේ වගේ ලස්සන්ට ඒ ටියුට් එකේ මේ පිටුව හදාගත්ත විදිහ මේ තියෙන ෂේප්ස්. ඒ වගේ යොදාගෙන අපිට පුළුවන් නිර්මාණශීලීව අපේ ටියුට් එක එහෙම නැත්නම් පොත අපිට අදාළ ඩොකියුමන්ට් එක නිර්මාණය කරගන්න. ඕගොල්ලන්ට පේනවා මේ වගේ ලස්සනට අපිට මේ ෂේප්ස් යොදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන මම මේ පිටුවක් තමයි අරගෙන තියෙන්නේ. මේක මට ඇක්ටිවිටි එකක් විදිහට දෙන්න ඕන නිසා මම වෙනම තැනක නිර්මාණය කරලා මෙතෙන්ට මේ පිටුවේ ෆොටෝ එකක් අරගෙන අවිලා තියෙන්නේ. මේක සම්පූර්ණ වර්ඩ් වලින්ම හදපු පිටුවක්. ඕගොල්ලන්ට පේනවා මෙතනත් පින්තූර යොදාගෙන තියෙනවා. මේ ෂේප්ස් යොදාගෙන තියෙනවා. මෙන්න මෙතනත් තියෙන ෂේප් එකක්. මේ තියෙන ෂේප්ස් ඒ වගේ අපිට අදාළ මේ අපිට අවශ්‍ය විදිහට කොහොමද මේ වගේ ලස්සන නිර්මාණයක් කරගන්නේ? මේ පිටුව වෙන පාටක්. ඔයා හිතන්න අපිට දැන් ඊළඟ පිටුව ඕනේ කොළ පාටි. මම අර කලින් කිව්වා වගේ එකම ඩොකියුමන්ට් එකේ කොහොමද මේ පිටුව වල පාට වෙනස් කරන්නේ එක එක පාටි. මේ වගේ දේවල් අපි මේ විශේෂයෙන් ඉගෙන ගන්න ඕනේ කරුණු. සාමාන්‍යයෙන් අපි words Microsoft Words ගොම ඉගෙන ගන්න කරුණු කීපයක් තියෙනවා. අපි හැමෝම දන්න දේවල් ටිකක් තියෙනවා. නමුත් එතනින් එහාට ගිහිල්ලා මෙන්න මේ වගේ දේවල් කොහොමද කරන්නේ කියලා අපි ඉගෙන ගන්න ඕනේ. ඒ වගේම මම ඔයගොල්ලන්ට තව විශේෂ දෙයක් පෙන්වන්න. මේක ගොඩාක්ම පාලි සම්බන්ධව වැඩ කරන කට්ටියන්ට, පාලි ටයිප් කරන්න වෙන කට්ටියන්ට, ඒ වගේම ස්වාමීන් වහන්සේලාට, මෙහෙණින් වහන්සේලාට, ඒ වගේම පාලි ඉගෙන ගන්න අයට ගොඩක් ඕනේ දෙයක්. ඕගොල්ලෝ දැකලා ඇති සාමාන්‍යයෙන් පාලි ටයිප් කරලා තියෙන පොත්වල පාලි අකුරු වැරදි විදිහට තමයි ටයිප් කරලා තියෙන්නේ. හේතුව තමයි පාලි වල සාමාන්‍යයෙන් හල් කිරීම එහෙම නැහැ. ඒ අකුරු බැඳලා තමයි ලියන්නේ. ඒ වුණාට මේ අකුරු බඳින්න නොදන්නකම නිසා මේ words වගේ software වලින් ඒගොල්ලෝ මේ ටියුට් එකක් එහෙම නැත්නම් පොතක් නිර්මාණය කරනකොට මේ අකුරු වලට දැන් චිත්තේන කියන එක හල් කිරීම දාලා ඒගොල්ලෝ භාවිතා කරනවා. නමුත් චිත්තේන කියලා ලියනවා නම් ලියන්නේ මෙන්න මේ විදිහට. අපි ටයිප් කරන්න ඕනෙත් ඒ විදිහට. මොකද පාලි කියන්නේ භාෂාවක්. ඒක අපි නිවැරදිව පොත්වල යොදන්න ඕනේ. නමුත් මේ අකුරු බඳින්න නොදන්නාකම නිසා බොහෝ පොත් ඕගොල්ලෝ දකින්න ඇති. ඕගොල්ලෝ බැලුවොත් ඕගොල්ලන්ට පෙනෙයි මේ අකුරු බඳින්න නොදන්නාකම නිසා ඒගොල්ලෝ ටයිප් කරලා තියෙන හරිම වැරදි විදිහට. ඉතින් මේ වගේ කොහොමද අකුරු බඳින්නේ? අන්න ඒ වගේ දේවල් ටිකක් ගැන ඕගොල්ලොත් එක්ක ඉස්සරහට කතා කරනවා. මම මේ කරුණු කීපය ඕගොල්ලන්ට මතක් කිරීමක් කරන්න හේතුව තමයි සාමාන්‍යයෙන් අපි වර්ඩ් වල වැඩ කරන්න දන්නවා. ඇත්තටම බොහෝ පිරිසක් words කියන software එකක් ගැන එක වැඩ කරන්න දන්නවා. නමුත් සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ කරුණු ගැන දන්නේ නැහැ. ඒ නොදන්නාකම නිසා ඒගොල්ලොන්ගේ word document එක හරියට ඒගොල්ලොන්ට අරගන්න බැරි වෙලා තියෙනවා. හරියට word document එක හදාගන්න බැරි තත්ත්වයක් උදා වෙලා තියෙනවා. අන්න ඒ වගේ ගැටලු. මේ ගැටලු විතරක් නෙමෙයි. මේ කතා කරේ පොයින්ට්ස් කීපයක් පිළිබඳව විතරයි. ඉතින් අපේ මේ පාඩම් මාලාව ඉවර වෙද්දී ඕගොල්ලන්ට මේ වගේ තියෙන ගැටලු කිසිම ගැටලුවක් ඉතුරු වෙන්නේ නැහැ. ඒ නිසා මම ඕගොල්ලන්ට ගොඩාක් ආදරෙන් ආරාධනා කරනවා අපේ මේ දෙවෙනි පාඩමේ ඉඳලා ඉස්සරහට එකතු වෙන්න අපිත් එක්ක. එකතු වෙලා ඕගොල්ලන්ටත් ගැටලු තියෙනවා නම් අපෙන් අහන්න පුළුවන්. කමෙන්ට් එකක් දාලා අපෙන් අහන්න. ඒ වගේ අහලා ඕගොල්ලෝගේ ගැටලුත් निराකරණය කරගෙන යන ගම අපි ඉගෙන ගමු. මොකද අපිට මේ Microsoft Word කියන්නේ අපිට අත්‍යවශ්‍ය software එකක්. අත්‍යවශ්‍යම ඒ වගේම අපි ඉගෙන ගන්න ඕනේ අනිවාර්යයෙන්ම ඉගෙන ගත යුතු software එකක්. මේකෙන් අපිට කරන්න වැඩ ගොඩායි.
ඒ වැඩ ටික කරන්න, ඒවා නිර්මාණශීලීව කරන්න, ඒ වගේම ඒවා වෘත්තීය මට්ටමින් කරන්න ඕනේ නම් ඕගොල්ලන්ට මේක හරියට ඉගෙන ගන්න වෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට නැවතත් ගොඩක් ආදරෙන් ආරාධනා කරනවා අපේ වර්ඩ් පාඩම් මාලාවත් එක්ක රැඳෙන්න. වර්ඩ් පාඩම් මාලාව ඉදිරියේදී බලන්න. ඕගොල්ලෝ මේ වර්ඩ් පිළිබඳව Microsoft Word software එක කොහොමද නිවැරදිව වෘත්තීය මට්ටමින් භාවිතා කරන්න කියන එක ඉගෙන ගන්න. ඉතින් අපි මේ පාඩම් මාලාවේ දෙවෙනි වීඩියෝ එකෙන් එහෙනම් අපි නැවතත් හමු වෙමු.